හලෝ. ඉතින් පරිගණකය ගොඩක් දෙනෙක්ට ඒක හරියට අමුතු අභිරහස් පෙට්ටියක් වගේ නේද? එහෙනම් අපි මෙන්න මේක කරමු. අපි මේ අභිරහස බිඳ දාලා ඒක ඇතුලේ මොනවද තියෙන්නේ, කොහොමද වැඩ කරන්නේ කියලා බොහොම සරලව තේරුම් ගන්න උත්සාහ කරමු. ඇත්තටම අපි හැමදාම පාවිච්චි කරන මේ මැෂින් එක ඇතුලේ මොකක්ද වෙන්නේ? කවදා හරි ඔලුවට ඇවිල්ලා තියෙනවද? එහෙනම් එන්න අපිත් එක්ක එකතු වෙලා මේ අභිරහස් ලෝකේ ඇතුළටම ගිහින් බලමු. හොඳයි. එවනම් මුලින්ම අපි මේ පරිගණකය කියන කණ්ඩායමේ ඉන්න ප්‍රධාන සමාජිකයෝ ටික එවත් නැත්නම් විශේෂඥයෝ ටික හඳුනගමු. කවුද මේගොල්ලෝ? ඒ තමයි ප්‍රධාන දෘಢාංග කොටස්. මේ හැම දෙයකම මැදේ හරියටම කිව්වොත් නායකයා වගේ ඉන්නේ මධ්‍යම සැකසුම් ඒකකය. ඒ කියන්නේ CPU එක. සරලවම කිව්වොත් පරිගණකයේ මොළය. අපි කරන හැම ක්ලික් එකක්ම, ටයිප් කරන හැම අකුරක්ම, මේ හැම දෙයක්ම ක්‍රියාවට නම්වන්නේ මෙන්න මේ මොළයෙන් තමයි. හැබැයි පොඩ්ඩක් හිතන්න මේ මොළය දිගටම වැඩ කරනකොට රත් වෙනවා. ඉතින් ඇයි මේ මොළය හැමතිස්සෙම සිසිල්ව තියන්න ඕනේ වෙන්නේ? ඔන්න ඔය ප්‍රශ්නේ අපිව ගෙනියනවා හරිම වැදගත් දෙයකට. ඒ තමයි තාප කළමනාකරණය. ඔන්න තියෙන උත්තරේ. මේ පේන්නේ CPU කූලර් එකක්. CPU එකට උඩින් තියෙන මේ ෆෑන් එකයි හීට් සින්ක් එකයි තමයි අර වැඩ කරලා ඇති වෙන අතිරේක්ත තාපය පිට කරලා CPU එක ආරක්ෂා කරන්නේ. නැත්තම් අධික රස්නයට උපාංග වලට හානි වෙන්න පුරුවන් ආයු කාලයත් කෙටි වෙනවා. හරියට අපි මහන්සි වෙනකොට දාඩිය දාලා ඇඟ සිසිල් කරගන්නවා වගේ වැඩක් තමයි මෙතන වෙන්නේ. ඊළඟට සසම්භාවී ප්‍රවේශ මතකය. එහෙමත් නැත්නම් අපි කවුරුත් දන්න RAM එක. මේක තමයි පරිගණකයේ කෙටි කාලින මතකය. හිතන්නකෝ හරියට අපි වැඩ කරනකොට පාවිච්චි කරන මේසයක් වගේ. ඒ මොහොතේ කරන වැඩ ටික තියාගන්න తాවකාලික ඉඩක් තමයි මේක. RAM එක වැඩි වෙනවා කියන්නේ අර වැඩ කරන මේසේ ලොකු වෙනවා වගේ. එතකොට එකපාර වැඩ ගොඩක් කරන්න පුළුවන් ඉඩකඩත් වැඩි. හැබැයි මතක තියාගන්න විදුලිය විසන්ධි වුණොත් මේ මතකයේ තියෙන හැමදේම මැකිලා යනවා. ඔන්න බලන්න අර අපි කතා කරපු වැඩ කරන මේසය ඒ කියන්නේ RAM එක මව් පොරුවට සවි කරන විදිහ. මේ මව් පොරුව කියන්නේ මුළු කණ්ඩායමම එකට දින වේදිකාව වගේ. CPU එක RAM එක අනිත් හැම උපාංගයක්ම එකිනෙක සම්බන්ධ වෙන්නේ මේ ප්‍රධාන පරිපත බොරුව හරහා තමයි. හරි මොලේ තියෙනවා මතකයේ තියෙනවා. ඒත් මේවට ජීවය දෙන්නේ කවුද? අන්න එතනද තමයි බල සැපයුම් එකක එහෙමත් නැත්නම් PSU එක එන්නේ. මේක තමයි පරිගණකයේ හදවත. මේ හදවතෙන් තමයි මොළයට, මතකයට අනිත් හැම කොටසකටම අවශ්‍ය ජීවිය, ඒ කියන්නේ විදුලිය පොම්ප කරන්නේ. හොඳයි. දැන් අපි කණ්ඩායමේ සමාජිකයෝ ටික හඳුනගත්තානේ. ඊළඟට බලමු මේ උපාංග කණ්ඩායම එකට එකතු කරලා වැඩ කරන පරිගණකයක් හදාගන්නේ කොහොමද කියලා. මේ කොටසදී අපිට තේරෙයි මේ හැම කොටසක්ම කොයිතරම් සියුම්ව එකට සම්බන්ධ වෙලාද වැඩ කරන්න කියලා. ඉතින් පරිගණකයක් එකලස් කිරීමේ මූලික පියවර ටික තමයි මේ. මුලින්ම කේසිං එකයි PSU එකයි සූදානම් කරනවා. ඊළඟට CPU එකයි RAM එකයි සවි කරනවා. ඊට පස්සේ මව් පොරුව සවි කරලා අන්තිමට අවශ්‍ය හැම කේබල් එකක්ම සම්බන්ධ කරනවා. හැබැයි එකලස් කිරීම පටන් ගන්නත් කලින් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන ඒත් ගොඩක් දෙනෙක්ට අමතක වෙන හරිම වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මේ සංවේදී උපාංග ටික ආරක්ෂා කරගන්න එක. ඇයි මොකද අපේ ශරීරයේ තියෙන ඊටාම පොඩි ස්ථಿತಿ විද්‍යුත් විසර්ජනයකට වුණත්, ඒ කියන්නේ කරන්ට් එකකට වුණත් මේ සංවේදී ඉලෙක්ට්‍රොනික කොටස් වලට ස්ථිරවම හානි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ස්ථಿತಿ විද්‍යුත් විසර්ජන වැළකීමේ මණික්කටුපටියක් පාවිච්චි කරන එක අත්‍යවශ්‍ය ආරක්ෂක පියවරක්. ඔන්න තේනවා අර වැදගත්ම මොහොත. පරිගණකයේ මොළය එහෙමත් නැත්නම් CPU එක මව් පොරුවේ සොකට් එකට සවි කරන හැටි. මේක හරිම සියුම්ව බොහොම පරිස්සමින් කරන්න ඕන වැඩක්. හරියට ශල්‍ය වෛද්‍යවරයෙක් කරන සත්කමක් වගේ තමයි. ඊට පස්සේ CPU එක උඩින් මෙන්න මේ වගේ thermal paste පොඩ්ඩක් දානවා. මේකෙන් වෙන්නේ CPU එකයි ඒක උඩින් සවි කරන කූලරයයි අතරේ තියෙන ඇහැට පේන්නේ නැති ඊටාම කුඩා හිඩැස් පිරෙන එක. එතකොට CPU එකේ හැදෙන තාපය කිසිම බාධාවකින් තොරව හරිම කාර්යක්ෂමව කූලරයට මාරු වෙනවා. දැන් බලන්න මේ වෙනස. කේබල් ටික පිළිවෙලකට සකස් කළාම ඒක ඇතුළ බලන්න ලස්සන විතරක් නෙවෙයි ඊටත් වඩා වැදගත් දෙයක් වෙනවා. ඒ තමයි වායු ගලණය. එහෙම නැත්නම් එයාර් ෆ්ලෝ එක හොඳට සිද්ධ වෙන එක. එතකොට උපාංගකිට සිසිල්ව කාර්යක්ෂමව වැඩ කරනවා. ඒ නිසා ඒවයි ආයු කාලයත් වැඩි වෙනවා. හරි. දැන් අපේ යන්ත්‍රය හදලා ඉවරයි. හැමදේම එකලස් කරලා තියෙන්නේ. එහෙනම් ඊළඟට බලමු මේ මැෂින් එක පිටලෝකයට එක්ක සම්බන්ධ වෙන්නේ කතා කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම LAN සහ WAN ගැන පොඩ්ඩක් කතා කරමු. LAN ඒ කියන්නේ local area network එකක්.
හිතන්නකෝ හරියට අපේ ගෙදර හරි ඔෆිස් එක හරි වගේ පොඩි ප්‍රදේශයක් ආවරණය කරන පුද්ගලික ජාලයක් කියලා. හැබැයි WAN ඒ කියන්නේ Wide Area Network එක ඒ කියන්නේ අන්තර්ජාලය. මේ වගේ ජාල ගොඩක් විශාල භූගෝලීය ප්‍රදේශයක් පුරා එකිනෙකට සම්බන්ධ කරනවා. ඉතින් මේ අන්තර්ජාලයට සම්බන්ධ වෙන හැම උපාංගයකටම අනන්‍ය වූ ලිපිනයක් තියෙනවා. හරියට අපේ ගෙවල් වලට තියෙන ලිපිනය වගේ. මේකට තමයි IP ලිපිනය එහෙම නැත්නම් ඉන්ටර්නෙට් ප්‍රොටෝකෝල් ඇඩ්‍රස් කියලා කියන්නේ. මේ ලිපිනයෙන් තමයි අන්තර්ජාලය තුල ඒ උපාංගය හරියටම හඳුනාගන්නේ. මේ IP ලිපිනවලත් ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. IPv4 කියන්නේ පරණ ක්‍රමය. ඒත් අන්තර්ජාලයට සම්බන්ධ වෙන උපාංග ගාන වැඩි වෙනකොට ඒ ලිපින මදි වුණා. අන්න ඒකට විසඳුමක් විදිහට තමයි ඊට වඩා ගොඩක් දිග IPv6 කියන අලුත් ක්‍රමය ආවේ. මේකෙන් අනාගතයේදී තව බිලියන ගාණක් උපාංග අන්තර්ජාලයට සම්බන්ධ කරන ඉඩකඩ ලැබෙනවා. දැන් අපි අන්තර්ජාලයට සම්බන්ධ වෙලා ඉන්නේ. එතකොට ආරක්ෂාවත් වැදගත් නේද? අන්න එතනදි තමයි ෆයර්වෝල් එක වැදගත් වෙන්නේ. මේක හරියට අපේ ජාලය වටේ තියෙන ඩිජිටල් ආරක්ෂක බැම්මක්, ගඩොල් බිත්තියක් වගේ දෙයක්. ඉතින් මේ ෆයර්වෝල් එක කරන්නේ මොකද්ද? ඒක හරියට ආරක්ෂක නිලධාරියෙක් වගේ වැඩ කරනවා. කලින් හදපු ආරක්ෂක නීතිමාලාවකට අනුව අපි ජාලයට ඇතුළට එන සහ පිටතට යන හැම දෙයක්ම පරීක්ෂා කරනවා. අවසර නැති අනතුරුදායක දේවල් වලට ඇතුල් වෙන්න දෙන්නේ නැහැ. ඒ විදිහට තමයි අනවශ්‍ය පිවිසීම් වලින් අපිව ආරක්ෂා කරන්නේ. හොඳයි. දැන් අපේ පරිගණකය එකලස් කරලා අන්තර්ජාලයටත් සම්බන්ධ කරලා ඉවරයි. අවසාන වශයෙන් අපි බලමු මේ යන්ත්‍රය නිරෝගීව සුවසේ තියාගන්නේ කොහොමද? ඒ වගේක මොකක් හරි ගැටලුවක් ආවොත් ඒක හොයාගන්නේ කොහොමද කියලා. පරිගණක දෝෂ निराකරණය. මේක ඇහුවම සමහරු බය වෙනවා. ඒත් මේක මැජික් එකක් නෙවෙයි. මේක හරියට රහස් පරීක්ෂක කතාවක් වගේ. අපි ක්‍රමානුකූලව හෝඩුවාවල් පස්සේ ගිහින් ගැටලුවට හේතුව මොකක්ද කියලා හරියටම හොයාගන්න එක තමයි කරන්නේ. ඉතින් මේ රහස් පරීක්ෂක වැඩේට උදව් වෙන විශේෂිත මෙවලම් තියෙනවා. හරියට වෛද්‍යවරයෙක් රෝගියක් හරියටම හොයාගන්න විවිධ උපකරණ පාවිච්චි කරනවා වගේ කාර්මික ශිල්පීන් මේ වගේ මව්පුවරු පරීක්ෂක, බලසැපියුම් පරීක්ෂක වගේ දේවල් පාවිච්චි කරලා දෘඩාංග දෝෂ මොනවද කියලා ඉක්මනින්ම හඳුනා ගන්නවා. ඉතින් දැන් පරිගණකය කියන්නේ අර මුලින් හිතුවා වගේ ලොකු අභිරහසක් නෙවෙයි නේද? දැන් අපි ඒක ඇතුලේ මොනවද තියෙන්නේ, කොහොමද වැඩ කරන්නේ කියලා දැක්කනේ. ඉතින් මීළඟට මොකක්ද? මේ දැනුම එක්ක තවත් දේවල් ඉගෙන ගන්න, තාක්ෂණ ලෝකයේ තවත් ගවේෂණය කරන්න පුළුවන්. මේ තමයි ඒ ගමනේ පටන් ගන්න.